අපි දැන් බලමු ප්‍රයිස් ලිස්ට් එකක් හම්බුනහම, ඒ කියන්නේ ගණන් වැඩි වුණාම හරි අඩු වුණාම හරි කොහොමද මේ ඒක අප්ඩේට් කරන්නේ කියලා එකපාරට අයිටම් ගොඩක. දැන් මම හදන්නේ මේ DSI bicycle tyre වල ටියුබ් ටයිප් ලිස්ට් එක අප්ඩේට් කරන්න. මුලින්ම මේ ලිස්ට් එක අරගෙන ඊට පස්සේ මේ අංක ටිකක් දාගන්න, නැත්නම් මේ තියෙන තැන් හොයාගන්න බැරි වුණාම හරි කරදරේ. ඒක හින්දා මේ අංක ටික ටයිප් කරගෙන දාගත්තාම ලේසි. නැත්නම් මේක ප්‍රින්ට් අවුට් එකක් හම්බුණා නම් පැනෙන් ලියාගත්තා නම් ඒත් හරි. එහෙම දාලා මේක පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපි යනවා හෝම් එකට, QuickBook එකේ. හෝම් එකට ගිහිල්ලා item and services කියන එකට යනවා. එහෙම ගිහිල්ලා item කියන එක සිලෙක්ට් කරලා යනවා add edit multiple items කියන එකට. එහෙම ගිහිල්ලා මෙතන list කියන එක මෙතන කොනේ තියෙන්නේ. ඒක දාගන්න මුලින්ම මේ inventory parts වලට. එතන තමයි inventory items ටික පෙන්වන්නේ. නැත්නම් අර කලින් තියෙන service parts. මේකේ අර item ගොඩක් තියෙන හින්දා චුට්ටක් වෙලා යනවා ලෝඩ් වෙන්න. ඊට පස්සේ all inventory parts items කියන එක දාගන්න ඕන. නැත්නම් මේ අර අපි දැන් හයිඩ් කරනවනේ සමහර ඒවා, වැඩ නැති ඒවා. ඒවා පෙන්වන්නේ නෑ මේ all දුන්නේ නැති වුනහම. මේ එකපාර ලිස්ට් එක අප්ඩේට් කරනකොට නැත්තම් පැටලෙනවා. ඊට පස්සේ මේ find කියන එකට ගිහිල්ලා දැන් අපි දාන්නේ DSI motorcycle tyre වල ටියුබ් ටයිප් ඒවා. එහෙම ටයිප් කරගෙන මේක දාලා තියෙන්නේ එහෙමයි. එහෙම දාලා මේ find එක දුන්නාම ඒ අයිටම් ටික විතරක් එනවා. මේ පේන්නේ. මෙතන දැන් මේ DSI MCTT කියලා දාලා තියෙන ටික එනවා. ඊට පස්සේ මෙතන මේ purchase description කියලා තියෙන්නේ. එතන නම ළඟ සිලෙක්ට් වුණාට පස්සේ මෙහෙම ක්ලික් කරාම ඒක ascending order එකට හැදෙනවා. දැන් මේ 1 2 3 4 5 පිළිවෙලට එනවා. හරිද? ඊට පස්සේ මේක මේ අපිළිවෙලට තියෙනවා නම් මේ මෙහෙම එහාට මෙහාට ඇද දැන් මේ මෙහෙම මේ වගේ තිබ්බොත් එහෙම මේ අර රූල් දෙක තුනක් ඇවිල්ලා මේ දිග වැඩි ඒවට එහෙම තියෙන හින්දා මේක මේ අමාරුයි. ඒක හින්දා මම මේක ගානට හදාගන්න තනි රූලට එන විදියට. එතකොට පැටලෙන්නේ නෑ. මේකත් ඇදලා මේවටත් ඉඩ තිබ්බහම ඒ ගානට එනවා. දැන් අපිට මෙතනින් ඕන වෙන්නේ purchase description එකයි cost එකයි selling price එකයි විතරයි. ඒක හින්දා ඒ ටික මේ එන විදියට අපි හදා ගන්නවා. ඊට පස්සේ මෙතන දැන් මේකේ cost එක කියන තියලා තැන තියෙන්නේ. ඒ cost එක කියන තැනට දැන් මෙතන අපි සාමාන්‍ය DSI එකේ මේ retail price එක එච්චර වැදගත් වෙන්නේ නෑ. මේ wholesale price එකත් එක්ක තමයි ගණන් ටික හදාගන්නේ. ඒක හින්දා මම මේ wholesale price එක එන්ටර් කරගෙන යනවා පේළියටම. හරිද? මේ ඊට කලින් වැඩක් තියෙනවා. මේක මේ රූල් දැන් මේ අලුත් ලිස්ට් එකක් හම්බුනහම පරණ එකත් එක්ක වෙනස්කම් තියෙද කියලා චෙක් කරගන්න ඕන. සාමාන්‍යයෙන් අයිටම් ගාන නම් 32යි. එතකොට ඒ 32ට හරියන්න මෙතන අයිටම් 32ක් තියෙනවා. අයිටම් නම් අයිටම් ගානේ නම් වෙනසක් වෙලා නෑ. ඊට පස්සේ මේ යටින් තියෙන්නේ පරණ ප්‍රයිස් ලිස්ට් වල තියෙච්ච අයිටම් දැන් කන්ටිනියු වෙන්නේ නැති ඒවා. ඒවත් ඉතින් මම ඉතුරු කරලා තියෙනවා. මොකද මේ දැන් සමහර කට්ටිය ළඟ පරණ ස්ටොක් තියෙනවනේ. එතකොට ඒක තිබ්බොත් එහෙම ඒක ප්‍රයිස් එකක් දාලා මේ විකුණ ගන්න තියෙන්න ඕන හින්දා. දැන් මේ 80 100 21ත් මේ මෑතක් වෙනකම්ම තියලා ඒක දැන් නෑ. මේ එතකොට දැන් මේ මුල ටික තමයි අපිට වැදගත් වෙන්නේ මේ 32කට වෙනකන්. අපි මේක පොඩ්ඩක් 10න් 10ට වගේ චෙක් කරගමු හරිද කියලා. නැත්නම් ඒක වැරදි තිබ්බොත් එහෙම මේ රූලක් වෙනස් වුණොත් ගණන් වෙනස්. දැන් මේකේ පළවෙනියට තියෙන්නේ 358. මේකේ 358 තමයි මුලටම තියෙන්නේ. ඊට පස්සේ 10 වෙනියට වගේ තියෙන එකක් බලමු. 250 16 MC 27 තියෙන්නේ. 10 බලමු 250 16 MC 27. 10 250 16 MC 27. ඊට පස්සේ 15 වගේ බැලුවොත් එහෙම 250 17 MC එකයි තුනයි. මේකේ 15 250 17 MC එකයි තුනයි. 20 බලමු. 20ත් 317 MC එක. 20 317 MC එක. ඒකත් හරි. 25 වගේ බැලුවොත් එහෙම 275 18 සුපිරි එකක් තියෙන MC 31. එතකොට ඒකේ 25 275 18 MC 31 සුපිරිය හරි. 25 30ත් බලමු. 410 18 ට්‍රේල් කට්ටයක්. ට්‍රේල් කට්ටය කියන්නේ MC 12. 30 410 18 MC 12 හරි. ඊට පස්සේ 32 බලමු. 275 21 මේක හරි. ඊට පස්සේ අපි දැන්. මෙතන මුලින් ඉඳලා ඇඩ් කරගෙන යන් ගාන හෝල්සේල් ප්‍රයිස් එක. මුලින්ම තියෙන එකේ ගාන ඇවිල්ලා 6290යි. ඊට පස්සේ 5605යි. ඊට පස්සේ 6480යි. මේ ඇරෝ කී වලින් යන්න පුළුවන් හොඳේ. එහෙම නැත්නම් එන්ටර් ගැහුවත් හරි. 6480යි. ඊට පස්සේ හතරවෙනි එක 5980යි. ඊට පස්සේ පස්වෙනි එක 6680යි. ඊට පස්සේ හත්වෙනි එක නෙමෙයි හයවෙනි එක 6105යි. ඊට පස්සේ හත්වෙනි එක 6390යි. අට 6390යි. නවය 31450යි. 10 5210යි. මේ විදියට ඔක්කොම ටික ඇඩ් කර මේ එන්ටර් කරගෙන යන්න මේ ප්‍රයිස් ටික. හරි, දැන් අපි මේ 32 වෙනි එකත් එන්ටර් කරගෙන ගියා. ඒකේ 11865 ලිස්ට් එක. ඒකත් එන්ටර් කරගත්තා. ඊට පස්සේ අපි යනවා දැන් මේ ටික ආයිමත් ඩබල් චෙක් කරගන්න ඕන. නැත්තම් මේ ගණන් වෙනස් වුණොත් හරි අවුල. ඔය තැනින් තැනින් ඉස්සෙල්ලා චෙක් කරලා එහෙමත් පුළුවන්. නැත්තම් පොඩ්ඩක් ආයිමත් මේ මෙහෙම ලං කරගත්තාම චෙක් කරගන්න ලේසි. මේක අර තනි රුවටට ගන්න කිව්වේ ඒකයි. එතකොට ලේසි මේක ලොකු පුංචි කරලා ගානට තියාගන්න පුළුවන්. මේක රූල් එකට සෙට් කරගත්තා නම් හරියටම හරිය මේ බලන්න ලේසි එතකොට. මේක එතකොට සාමාන්‍ය අපි ලේසිම වැඩේ තමයි මෙතන දැන් ඇවිල්ලා තියෙන්නේ 29 නේ පෙන්නන්නේ. මේකෙත් 29 මෙතෙන්ටම ගත්තා නම් හරියටම හරි. එතන තව චුට්ටක් 29 නැත්තම් මේකේ 29ක් මේක මේ ගානට වගේ දාගත්තා නම් 151 කියන එක 148 වගේ දාලා බලමු. 145ක් වගේ දාමු. දැන් ගොඩක් වෙලාවට රූල සමාන වෙනවා. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් බලාගෙන යමු. මෙතන 6290 6290 5605 4680 5980 ඊට පස්සේ මේ 7170 8005 7800 10795 7075 මේ මෙහෙම බලන්නේ මේ නැත්තම් මේ මේකේ ගණන් වෙනස් වුණොත් එහෙම මේ ලේසි වෙන්නේ නෑ මේ අඩුවට හරි වැඩියට හරි තමයි දෙන්න වෙන්නේ. ඒ පාර ප්‍රශ්නයක් නේ. ඒක හින්දා මේ ටික ඔක්කොම චෙක් කරගන්න ඕන ඩබල්. මේකෙත් 11800 19460 14100 මේක හරියට දාගත්තට පස්සේ ඒකෙන් ඇති වැඩක් නෑ අපිට. දැන් ඒ ටික දාගෙන ඉවරයිනේ. ඊට පස්සේ අපි යනවා මෙතන මේ එකට මාක් අප් කියන එකට. මේ DSI tyre වලට හෝල්සේල් ප්‍රයිස් එකෙන් 23ක් ඩිස්කවුන්ට් දාලා තමයි මේ ටයර් හම්බ වෙන්නේ. ඊට පස්සේ ඒකේ ඒතර කොස්ට් එක වෙන්නේ මේ තියෙන ගානෙන් මේ තියෙන ගාන වැඩි වෙන්න ඕන. මේ ඒ කියන්නේ මේ තියෙන 6290න් 23ක් ඩිස්කවුන්ට් වැටෙන්න ඕන. ඒකට අපි කරන්නේ මේක වැඩි කරන්න ඕන. 0.77න්. ඒ කියන්නේ එතන 123ක් ඩිස්කවුන්ට් දාලා එන ගාන තමයි මෙතන වැටෙන්නේ. ඒ හින්දා මේ ටිකත් අපි පේළියට මේ වැඩි කරන් යන්. වැඩි කරා 0.77. එතන මේකේ බිංදුව ගහන්න ඕනේ නෑ. වැඩි කරා 0.77. ඒක දාලා එන්ටර් කරා නම් ඇති. ඒ විදිහට අපි පේළියට කරන් යනවා. ඊට පස්සේ අපි මේක 0.77න් වැඩි කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේක save changes කියන එකට දාලා සේව් කරගන්නවා. එතකොට මේක හරි. අපි අතරින් පතරත් පොඩ්ඩක් එකක් දෙකක් චෙක් කරගන්න ඕන. මේ සාමාන්‍යයෙන් මැද එකක් අර වගේ අරගෙන බලමු හරිද කියලා. මේ 317 MC එක තියෙන්නේ 20. ඒකේ තියෙන්නේ 7800යි. මේ තියෙන්නේ 20 7800යි. ඒකෙන් අපි කැල්කියුලේටර් එකේ ගහලා බලමු 23ක් අඩු කරාම ඒ ගානද කියලා. 7800 අඩු කරා 23යි 100ට 6006යි. අතර ගාන හරි. මේවා පොඩ්ඩක් හැම එකම මේ හරියට චෙක් වෙන්න ඕන, නැත්තම් මේ ගණන් වැරදුනොත් වැරදි තමයි විකුණන්න වෙන්නේ. ඊට පස්සේ අපි කරන්න තියෙන වැඩේ සෙලින් ප්‍රයිස් එක මැනුවලි චේන්ජ් කරගන්නත් පුළුවන්. හිතන්නකෝ දැන් මෙතන මේ හෝල්සේල් ප්‍රයිස් එකෙන් 10%ක් දාලා විකුණනවා කියලා. එතකොට 6290 වැඩි කරන්න ඕන 0.9න්. හරිද? එතකොට එන්නේ 5661යි. හරිද? එතකොට 5661 කියන්නේ මේකේ මේ 6290න් 10% ඩිස්කවුන්ට් දැම්මහම අපි එහෙම දාලා මේක ලේසියට ඇඩ් කරගෙන යන්න පුළුවන්. දැන් ඔක ටයිප් කර කර යන්න එපැයි. ඒක හින්දා මෙන්න මේක කොපි කරගෙන දාසය දශම මේ ගානෙන් 16.8යි අටයි තුනයි එකයි දෙකක් එකතු වුනහම තමයි මේ සෙල් ප්‍රයිස් එක හැදෙන්නේ. අපි මේක කොපි කරගෙන මේක පේස්ට් කරන් යන් පේළියට. එතකොට අර ගාන අප්ලෝඩ් වෙනවා ඔයාලට පේනවා ඇති. මෙහෙම පේළියට කන්ට්‍රෝල් C එකයි කන්ට්‍රෝල් V එකයි ඔබාගෙන ගියාම හරි. එතකොට මේ අනිත් පැත්තේ තියෙන 100ට ගානත් හැදෙනවා ඉබේම. ඊට පස්සේ මේව වැඩක් නෑ, මේවයිත් මේ දැන් ගණන් නැති හින්දා මේකත් මම 0 කරලා දානවා. එතකොට ඒව නැති ඒවා කියලා පේනවනේ ටක් ගාලා බැලුව ගමන්. ඒව තියෙනවා නම් විතරක් ගානක් දාගන්න. එතකොට ඒක දාලා දැන් මේකේ ඔක්කොගම 16 ගාන ඇවිල්ලා තියෙන මේකත් හැදලා තියෙන්නේ. අපි ඕනනම් ආයිමත් සාම්පල් එකක් චෙක් කරගමු. අතරින් පතර මේ 318 28 කියන එක බලමුකෝ. මෙන්න මේ 28 කියන එක චෙක් කරගන්න හදන්නේ. 7855යි ඒකේ මේ ලිස්ට් ප්‍රයිස් එක 7855න් අඩු කරා මේ 10%ක් ඩිස්කවුන්ට් දුන්නාම 7069 750යි එන්න ඕන 28 වෙනි එකේ. 28 වෙනි එක. මේ 28 මෙතනින් 28 තියෙන එක. ඔව්, 7069 750යි. එතකොට ගානට ආවා. මේවා හැම එකම ඩබල් චෙක් කරගන්න මතක් කරගන්න. ඊට පස්සේ මේකත් සේව් චේන්ජස් දානවා. එතකොට සේව් වෙනවා. ඊට පස්සේ දැන් මේකේ හැම එකේම මේ තියෙන්නේ මේ රවුම් ගණන් නෙමෙයිනේ, කැඩිච්ච ගණන් කියන්න බැහැනේ මේ කස්ටමර්ට ආවහම. එතකොට දැන් 5661 කියන්න අමාරුයි. මේක කැමති නම් 5650ට දෙන්නත් පුළුවන්. නැත්තම් 5600 වගේ කරාම තමයි ලේසි. ඒක හින්දා එහෙම මැනුවල් 5600 කරන්නත් පුළුවන් මෙහෙම ටයිප් කරලා. 5600 කරලා ඔහොම එන්ටර් කරන්නත් පුළුවන්. ඊට වඩා ලේසි එහෙම තියෙද්දි අපි යනවා මෙතන මේ කස්ටමර්ස් කියන එකට. දැන් මේක සේව් කරන් ඉන්න ඕන. හැම එකම නැත්තම් මේ සේව් චේන්ජස් එබුවේ නැත්ත ගමන් ඒක සේව් වෙන්නේ නෑ. ඒක ක්ලෝස් කරගමු. අපි යනවා මේ කස්ටමර්ස් කියන එකේ ඒකට ගිහිල්ලා මේ යටින් තියෙන change item prices කියලා. ඊට පස්සේ මේ අපි හැම එකම inventory parts වලට සිලෙක්ට් කරගෙන මේකේ තියෙන ඔක්කොම අපි මේ 100 ගණන් වල තමයි රවුම් කරලා තියෙන්නේ. ඒක හින්දා මේකේ මාක් ඕල් දාගන්නවා. එතකොට මේ තියෙන හැම අයිටම් එකක්ම මේ වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන round up to nearest කියලා තියෙන්නේ. ඒක මේ මෙතනින් ඕන 100 ගාණක් ප්‍රයිස් වැඩි කරනවා නම් වැඩි කරන්නත් පුළුවන්. එහෙම ඕනේ නෑ. මේ no rounding කියන එක තමයි ඔටෝ සිලෙක්ට් වෙලා තියෙන්නේ. මෙතන user defined කියන එකට යන්න ඕන. ඒකේ එතකොට මේ up nearest කියන්නේ වැඩි පැත්තට. හරිද? ඊට පස්සේ down to nearest කියන්නේ යට පැත්තට. ඊට පස්සේ to nearest කියන්නේ මේ අඩු හරි වැඩි හරි මේ හරියට ගානකට. හරිද? අපි වැඩි පැත්තට තමයි වැඩි කරන්නේ. මොකද මේ ඩිස්කවුන්ට් එහෙම දෙන්නත් ගියාම කීයක් හරි අඩු කරලා දෙන්න එපැයි. අප් නියරෙස්ට් දාලා එතන මේක ඩොලර් වලින් තිබ්බේ, ඩොලර් වලින් තිබ්බට දැන් අපි රුපියල් වලින් පාවිච්චි කරන්නේ. අපි රුපියල් 100ට තමයි වට යන්නේ. එතන මේක 100ට දාගත්තා. මේක ඕකේ කරා. ඊට පස්සේ අපි බලමු මේ අයිටම් එකක් රවුම් වෙලාද කියලා. අපි අර 28 ගත්තනේ. 28 318 318 R tube type DSI 28 තියෙන්නේ MC 38. ඒකේ අයිටම් එකක් එහෙ මෙහෙ ගිහිල්ලා තියෙනවා. 6048යි ඒකේ තියෙන්නේ ඇවිල්ලා 7855 නේ. 7855 අඩු කරා විසිතුනයි සීයට තිබ්බහම හයදාස් හතළිස් අටයි සත තිස්පහයි. ඒ වගේම 7855න් අඩු කරාම සියයට දහයක්, 7069යි. 7069 කියන්නේ 7100යි. මෙන්න මේක වෙනස් වෙලා තියලා තියෙන අයිටම් එකේ මේ මෙතන හරියට තියෙනවා. මේකේ නැතුව තියලා තියෙනවා MC 9 කියලා තියෙන්නේ. මේක මං හදාගන්න MC 38ට. 318 rear tube type DSI MC 38 කියන එක තමයි වැරදිලා තියෙන්නේ. මේවත් මේ අයිටම් පොඩ්ඩක් චෙක් කරගන්න මේ මේව කරන වෙලාවට ඔය කලබල ටයිප් වෙච්ච වෙලාවට එහෙ මෙහෙ ගිහිල්ලා තියෙන්නේ. ඒක වෙනස් කරාම මෙතන එනවා. එහෙම තමයි කරන්න තියෙන්නේ ඉතින්..